Hi, Salon Kavisha International Private Limited ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. ඉතින් ඔයාලට පේනවා මගේ ගාව ලොකු දිග හෙයා එකක් තියෙනවා. ඉතින් මම අද ආවේ කතා කරන්නේ නැනෝ රින්ග් එක්ස්ටෙන්ෂන් ගැන. සාර්ථකම ක්‍රමයක් තමයි නැනෝ රින්ග් එක්ස්ටෙන්ෂන් ක්‍රමය. මොකද අපේ වගේ රටකට සාමාන්‍ය රීෆික්සින් පීරියඩ් එක දැන් අපි හිතමුකෝ විදේශීය රටවල් වල සති දෙකෙන් තුනෙන් එහෙම කරනවා. ඉතින් අපිට ගොඩක්ම කැමති ඇත්තටම අපිට ඒක බජට් සෑහෙන කාලයක් රීෆික්සින් නොකර කරගෙන ඉන්න පුළුවන් නම්. ඉතින් ඇත්තටම කිව්වොත් නැනෝ රින්ග් එක්ස්ටෙන්ෂන් ඇයි වඩාම සාර්ථක වෙන්නේ? එක හේතුවක් තමයි දැන් ඔයාලට තේරෙනවා දැන් මේ වගේ ගොඩක් ලස්සන හෙයාර්ස් තියෙනවා. මේ ඕනම හෙයා එකක්, ඕනම ටෙක්ස්චර් එකක්, ඕනම හෙයා එකක් සහ ඕනම වොලියුම් එකක්, ඕනම දිග ප්‍රමාණයක් සාර්ථකව කරන්න පුළුවන් මේ නැනෝ රින්ග් එක්ස්ටෙන්ෂන් ක්‍රමෙන්. ඒකට හේතුව මේ නැනෝ රින්ග් එක්ස්ටෙන්ෂන් වලට නිෂ්පාදනය කරන රින්ග් එක ගොඩක්ම කුඩයි. ඒ වගේම ශක්තිය හරි ප්‍රමිතියෙන් ඉහළයි. ඒත් අපි කිව්වොත් ඉතින් ක්වොලිටි එකෙන් ගොඩක්ම ඉහළයි. ඉතින් අනින් රින්ග්ස් වලට සාපේක්ෂව ගත්තම නැනෝ රින්ග් එක්ස්ටෙන්ෂන්, නැනෝ රින්ග් එක ගොඩක්ම සාර්ථක රින්ග් එකක්. ඉතින් ඔයාට මේ වීඩියෝ එක යද්දි බලන්න පුළුවන් මේ අතරතුර කොහොමද නැනෝ රින්ග් එක්ස්ටෙන්ෂන් එකක් නිවැරදිව හෙයා එකකට සම්බන්ධ කරගන්නේ කියලා. ඉතින් ගොඩක් දෙනා හිතනවා මේ නැනෝ රින්ග් එක්ස්ටෙන්ෂන් එකට වොලියුම් එක දාන්න බෑ කියලා. ඇත්තටම ඒක මතයක් විතරයි. ඕනි තරම් ලස්සන ලොකු වොලියුම් එකක්. ඒ වගේම තව දෙනෙක් හිතනවා මම අහන ප්‍රශ්න දැන් ඔයාලගේ හිතේ නැගෙන ප්‍රශ්න වලට මම කෙටියෙන් උත්තර දෙන්නම්. ගොඩක් දෙනා අහනවා නැනෝ රින්ග් එක්ස්ටෙන්ෂන් මෙතඩ් එකට වොලියුම් එක දාන්න පුළුවන්ද කියලා. හොඳට වොලියුම් එක දාන්න පුළුවන්. තවත් දෙනා අහනවා මේ කර්ල් හෙයා එකක් නැනෝ රින්ග් එක්ස්ටෙන්ෂන් එකෙන් කරගන්න පුළුවන්ද කියලා. ඉතින් ඇත්තටම කරගන්න පුළුවන්. මේ තියෙන ඩීප් කර්ලි කියන ටෙක්ස්චර් එක මේ ඕනම කර්ලි ටෙක්ස්චර් එකක් සහ ඕනම හෙයා එකක් නැනෝ රින්ග් එක්ස්ටෙන්ෂන් වලින් කරගන්න පුළුවන්. ඊළඟට අපෙන් අහනවා කොච්චර කාලයක් රීෆික්සින් නොකර තියාගන්න පුළුවන්ද කියලා. ඇත්තටම සාර්ථකයි කියලා කියන්නේ මාස 3කට වැඩිය මාස සමහරක් වෙලාවට මාස 4, 6, මාස 8 ඉන්න අවස්ථාවල් තියෙනවා. ඒක තීරණය වෙන්නේ අපේ හෙයා එක වැවීමත් සමගම. ඉතින් සෑහෙන කාලයක් අනිත් මෙතඩ් එක බැලුවම සාපේක්ෂව බැලුවම රීෆික්සින් පීරියඩ් එක සෑහෙන කාලයක් තියාගන්න පුළුවන්. ඉතින් සමස්තයක් වශයෙන් ගත්තොත් මාස 4යි 6යි අතර වගේ වෙනකන් රීෆික්සින් තියාගන්න පුළුවන්. ඒ වගේම චූටි කොටස් විදිහට තමයි අපේ හෙයා එකට සම්බන්ධ වෙන්නේ. මේ වගේ බල්ක් හෙයා එකක් සාමාන්‍යයෙන් හෙයාස් එන්නේ මෙන්න මේ විදිහට. ඉතින් මේ හෙයාස් චූටි චූටි කොටස් විදිහට අරගෙන නැනෝ රින්ග් එකට සම්බන්ධ කරගන්න පුළුවන්. ඒ වගේම මොනවද තියෙන අතුරු ආබාධ කියලා. ඉතින් ඇත්තටම කිව්වොත් එක්ස්ටෙන්ෂන් ක්‍රමයකින් මෙතඩ් වයිස් අතුරු ආබාධ ක්‍රම ඇත්තටම නැහැ. මොකද හෙයා එකට සහ අපේ ස්කැල්ප් එකට කෙමිකල් එකක් ග්ලූ එකක් කොහෙත්ම සම්බන්ධ වෙන්නේ නැහැ. හෙයා ටු හෙයා ෆික්සින් කිරීමක් වෙන්නේ රින්ග් එකට දාලා ඇත්තටම තද කිරීමක් වෙන්නේ. දැන් මේ වීඩියෝ ක්ලිප් එක අතරතුර ඔයාලට බලන්න පුළුවන්. ඉතින් හෙයා එක පීරද්දි ගැලවෙනවද? නැහැ, ඇත්තටම ගැලවෙන්නේ නැහැ. හොඳ වෙල් මේන්ටෙනන්ස් තියෙන්න ඕනි. සහ එක්ස්ටෙන්ෂන් කරන ආයතනයකින් එක්ස්ටෙන්ෂන් කරන කස්ටමර්ව දැනුවත් කරවන්න ඕනි. මෙන්න මේ විදිහට තමයි මේන්ටේන් කරන්නේ කියලා. ඉතින් ඒ වගේ මේන්ටේන් කරොත් අපේ හෙයා එක වගේම තමයි. මොකද 100% හියුමන් හෙයා මිනිස් කොණ්ඩයක්ම විතරයි. ඉතින් අපේ ආයතනයෙන් නම් සම්බන්ධ කරන්නේ. ඉතින් ඔයාලට තව දෙනෙක් කියනවා හොඳට පීරන්න බැරිද කියලා, කලර් කරන්න බැරිද කියලා. ඉතින් දැන් මම ඔයාලට පෙන්නුවා ගොඩක් හෙයාර්ස් කලර් කරපු ඒවා. කලර් කරන්න, බ්ලීච් කරන්න, අයන් කරන්න ඕන දෙයක් කරන්න පුළුවන්. නැනෝ රින්ග් එක්ස්ටෙන්ෂන් එකක් කරාම බ්‍රයිඩල් ෂූට් එකකට යන්න පුළුවන්ද? එතකොට ඒ වගේම අපිට මොඩල් ෂූට් එකක් කරන්න පුළුවන්ද? ඕනම දෙයක් කරන්න පුළුවන්, ඕනම හෙයාර් ස්ටයිල් එකක් කරන්න පුළුවන්. ඉතින් ඒක හෙයාර් ඩ්‍රෙසර්ගේ අතේ තමයි ඒ දක්ෂකම තියෙන්නේ. ඒ වගේම බඳින්න, ගොතන්න, පොනිටේල් දාන්න, පීරන්න, හෙයාර් ස්ටයිල් දාන්න, බන් එකක් වුණත් දාන්න ඕනම හෙයාර් ස්ටයිල් එකක් කරලා තමුන්ගේම හෙයා එක වගේ පාවිච්චි කරන්න පුළුවන්. කිසිම අතුරු ආබාධයක් නැති ඇත්තටම ගොඩක්ම සාර්ථක ක්‍රමයක් තමයි නැනෝ රින්ග් එක්ස්ටෙන්ෂන්. ඉතින් ඇත්තටම ඔයාලට නැනෝ රින්ග් එක්ස්ටෙන්ෂන් ගැන තව මොන හරි ප්‍රශ්න ගැටලු තියෙනවා නම් කතා කරන්න. ඔය වොලියුම් එක සම්බන්ධයෙන් නම් බය වෙන්න එපා. හොඳ ලස්සන වොලියුම් එකක් නී ලෙන්ත් එකට වුණත් හෙයාර් එක්ස්ටෙන්ෂන් එකක් කරගන්න පුළුවන් මේ නැනෝ රින්ග් එක්ස්ටෙන්ෂන් වලින්. ඉතින් තව මොන හරි ප්‍රශ්න ගැටලු තියෙනවා නම් කතා කරන්න. අපිත් එක්ක ඔයාලව සම්බන්ධ වෙන්න. ඒක මං ඔයාලට කියන්න අවශ්‍යයි. මේක සැලොන් කවිෂායි නමින් වීඩියෝස් අරගෙන පික්චර්ස් අරගෙන ගොඩක් ෆේක් ඇකවුන්ට්ස් හදාගෙන. ඇත්තටම ව්‍යාජ ගිණුම් ආරම්භ කරගෙන සැලොන් කවීෂා නමින් කරගෙන යනවා. මොකද අපි අවුරුදු 20ක් පුරාවටම ඔයාලගේ හිත දිනාගෙන ඒ වගේම නිවැරදිව 100ට 100ක් මිනිස් කොණ්ඩ වලින් තමයි මේ සර්විස් එක දුන්නේ. ඉතින් එයාලා ෆේක් ඇකවුන්ට් හදාගෙන මේ වගේ සාමාන්‍යයෙන් ඒවා අලෙවි කරනවා. ඉතින් ඔයාලා ඒවට අසු වෙන්න එපා. සැලොන් කවීෂා නම් 071 59 50 200 තිරේ දිස් වෙන නම්බර්ස් වලින් විතරක්ම ඕඩර්ස් ගන්න. ඒ වගේම ඒ සර්විසස් ලබා ගන්න, ඇපොයින්ට්මන්ට්ස් දාන්න. මොනවා හරි ප්‍රශ්න ගැටලු තියෙනවා නම් ඉදිරියේදී අපිත් එක්ක සම්බන්ධ වෙන්න. ඉතින් ඔයාලට හැමෝටම තෙරුවන් සරණයි කියලා මම ප්‍රාර්ථනා කරනවා. Salon Kavisha, 20 years of unique experience.